ලංකාවේ හැම ගෙදරකම දවසකට තුන් පාරක් උයන්න නැතුවම බැරි දේ මොනවද? කුඩු බඩු. මිරිස් තුනපහ, ගම් මිරිස්, කහ කුඩු කියන්නේ කවදාවත් ඉල්ලුම අඩු වෙන්නේ නැති හැමදාම විකිණෙන සුපිරි බඩු ටිකක්. අද ලෙවල් අප් ශ්‍රී ලංකා මගින් අපි කතා කරන්නේ රුපියල් 5000කින් පටන් ගන්න පුළුවන් ඔබේ කුස්සියේ ඉඳන්ම කරන්න පුළුවන් සාර්ථක ස්වයං රැකියාවක් ගැන. ඒ තමයි කුළු බඩු පැකට් කිරීමේ ව්‍යාපාරය. ලොකු ලොකු මැෂින් ගන්නේ නැතුව ගෙදර ඉන්න ගමන් මාසිකව ස්ථිර ආදායමක් ගන්න මේ බිස්නස් එක හරියටම කරන්නේ කොහොමද කියලා, ඊළඟට රජයේ අනුමැතිය සහ උපදෙස් ගන්නේ කොහොමද, සියලුම විස්තර දුරකථන අංක සමග අද වීඩියෝවෙන් අපි කියනවා. වීඩියෝ අවසානය දක්වාම අහලා මේ වැඩේ පුංචියට හරි පටන් ගන්න. රැකියාවක් පසුපස හඹා යන කාලය අවසන් කරලා තමන්ගේම ව්‍යාපාරයකින් ජීවිතය ඉහළටම අරන් යන්න මඟ පෙන්වන ලෙවල් අප් ශ්‍රී ලංකා චැනලයයි මේ. ඇයි අපි කුළුබඩු පැකට් කිරීමේ ව්‍යාපාරය තෝරගන්න ඕන? හේතු හතරක් තියෙනවා. පළවෙනි කාරණාව, ආර්ථික ප්‍රශ්න ආවත් මිනිස්සු කෑම කන එක නතර කරන්නේ නෑ. කෑම උයන එක නතර කරන්නෙත් නෑ. ඒ නිසා මේවට හැමදාම මාකට් එක තියෙනවා. දෙවෙනි කාරණාව, මුලින්ම ලොකු මැෂින් ඕනේ නෑ. රුපියල් 2500කට විතර ගන්න පුළුවන් කුඩා හෑන්ඩ් සීලර් එකක් සහ තරාදියක් ගන්න. තුන්වෙනි කාරණාව, තොග වශයෙන් මිලදී ගන්න කුළු බඩු ග්‍රෑම් 50, ග්‍රෑම් 100 පැකට් කර විකිණීමේදී 50%කට වැඩි ශුද්ධ ලාභයක් උපය ගන්න පුළුවන්. හතරවෙනි කාරණාව තමයි එළවලු වගේ නෙවෙයි කුළු බඩු මාස ගණනාවක් නරක් නොවී තියාගන්න පුළුවන්. දැන් බලමු අපි අද ඉඳන්ම මේක පටන් ගන්නෙ කොහොමද කියලා. පළවෙනි පියවර, මුල්ම අදියරේදී ඔබම කුඩු කරන්නේ නැතිව ප්‍රදේශයේ ඉන්න විශ්වාසවන්ත මහා පරිමාණ නිෂ්පාදකයෙක්ගෙන් හෝ තොග කඩවලින් උසස් තත්ත්වයේ මිරිස් කුඩු, කහ කුඩු, ගම් මිරිස් කුඩු තොග වශයෙන් මිලදී ගන්න. දෙවෙනි පියවර, පිරිසිදු පොලිතීන් මිලදීගෙන ඩිජිටල් තරාදියක් ආධාරයෙන් ග්‍රෑම් 50, ග්‍රෑම් 100 ප්‍රමාණවලින් කිරා ගන්න. ඉන්පසු හෑන්ඩ් සීලර් එකකින් සීල් කරන්න. පැකට් එකේ පිටතින් ඔබේ වෙළඳ සන්නාමය සහ දුරකථන අංකය ඇතුළත් ලේබලයක් අලවන්න. එයින් පාරිභෝගික විශ්වාසය දිනා ගන්න පුළුවන්. ඕනම ආහාරයක් වෙළඳපළට දාන්න කලින් සෞඛ්‍ය ප්‍රමිතිය වැදගත්. ඔබේ ප්‍රදේශයේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට ගිහින් තනි පුද්ගල ව්‍යාපාරයක් ලෙස ඉතාම අඩු මුදලකින් ලියාපදිංචි කරගන්න පුළුවන්. මේ ව්‍යාපාරය තවත් ලස්සනට කරන්න සහ ව්‍යවසායකත්ව පුහුණුව ලබා ගන්න රජයෙන් විශාල සහයෝගයක් ලබා දෙනවා. ඔබේ ප්‍රදේශයේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ඉන්න කාර්මික සංවර්ධන නිලධාරීවරයා හමුවන්න. ඔහු ඔබට ඇසුරුම්කරණය සහ ලේබල් නිර්මාණය ගැන නොමිලේම උපදෙස් සහ පුහුණුව ලබා දෙනවා. ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලය 615 ගාලුපාර කටුබැද්ද මොරටුව ලිපිනයෙන් විමසීමෙන් හෝ 0112 605 326 සහ 0112 605 394 යන දුරකථන අංකවලට කතා කර වැඩිදුරටත් තොරතුරු දැනගන්න පුළුවන්. ඊළඟට ජාතික ආධුනිකත්ව මණ්ඩලයෙන්ද මේ සම්බන්ධව උපකාර, උපදෙස් හා පුහුණුව ලබා දෙනවා. එහි දුරකථන අංක 0112 888 782. තව දුරකථන අංකයක් තියෙනවා 0112 888 785. මෙවැනි වීඩියෝ තවදුරටත් නැරඹීමට අපිව සබ් කරන්න. බෙල් අයිකන් එක ඔබලා ඕල් දාගෙනම යන්න. රැකියා සොයන්නෙක් නොවී රැකියා මවන්නෙක් බවට පත් වෙන්න. ඔබේ ව්‍යාපාරික සිහිනය සැබෑ කරගන්න අපි හැමදාමත් ඔබ සමගයි. අපි ලෙවල් අප් ශ්‍රී ලංකා..